සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැම දෙනෙක්ම after tech LK YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරමු ඔයාගේ YouTube channel එකට professional logo එකක් ලේසියෙන්ම free හදාගන්න විදිය. ඉතින් වීඩියෝ යන කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාම after tech LK YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා after tech LK YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකේ all option දාගත්තොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින්නවා අපිටම notification එකක් ගෙන්න ගන්න. ඒ වගේම අපිත් එක්ක live chat කරන්න අනිවාර්යෙන්ම join වෙන්න අපේ Discord server එකට පහළ තියෙන link එක. ඒ වගේම Discord එකේ ඔයා කිසි දෙයක් දාන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මම ඒ වෙනුවෙන්ම කරපු වෙනම වීඩියෝ එකක් ඇති. ඒ වීඩියෝ එක බලලා Discord ගැන සියල්ල ඉගෙන ගන්න. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරිදි මම මේ වීඩියෝ වලට කියලා දෙනවා කොහොමද ලේසියෙන්ම logo එකක් ඩිසයින් කරගන්න කියලා ප්‍රොෆෙෂනල් විදියට. ඉතින් මේකෙදි මම යූස් කරන්නේ වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ඕනම වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඕපන් කරගෙන මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් ඒක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ YouTube channel එකට එහෙම නැත්නම් ඔයාගේ business එකට Facebook page එකට මේ විදිහට ඕනම එකකට logo එකක් create කරගන්න. ඉතින් ඔයා වෙබ්සයිට් එකට ආපු ගමන් ඔයා මුලින්ම කරන්න ඕන මෙතනින් sign up වෙන එක. මෙතන මේ sign up කියන එක ක්ලික් කරලා ඔයාගේ email එක මෙතනට ලබා දෙන්න පුළුවන්. ඉතින් මම දැන් email එක ලබා දෙන්නම්. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් ඊට පල්ලෙහෙන් ඔයාගේ password එක ලබා දෙන්න. හරියට ලබා දීලා මෙතනින් log වුණාම පස්සේ ඔයාගේ email එක මෙන්න මෙතනට වැටෙනවට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන මේ තියෙන get started කියන එක ක්ලික් කරන්න. get started කියන එක ක්ලික් කරාම ඔයාගෙන් මෙන්න මේ විදිහට එනවා. ඔයාගේ ඩිසයින් එක කියන්නේ ඔයාගේ කැටගරි එක මෙතනින් ඔයා සිලෙක්ට් කරන්න ඕන. ඉතින් ඔයා ටෙක් YouTube channel එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මෙතන මේ ටෙක් කියන එක සිලෙක්ට් කරන්න. ඒ වගේම ඔයා cooking channel එකක් මේ වගේ food එක කියන්නේ කෑම පැත්තට යන channel එකක් කරනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ channel එකට අනුව ඕනම කැටගරි එකක් මෙතන සිලෙක්ට් කරන්න. ඉතින් මෙතනදී මම මේ ටෙක් කියන කැටගරි එක තමයි මෙතන සිලෙක්ට් කරන්නේ. සිලෙක්ට් කළා මම මෙතන මේ next කියන එක ලබා දෙනවා. next කියන එක ලබා දීලා ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ visual style එක මෙතනින් select කරන්න. ඉතින් style තුනක් ඔයාලට පුළුවන් මෙතනින් select කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ලේසියෙන් එකක් click කරලා මේ විදිහට ඔයාගේ style එක මෙතනින් ලබා දෙන්න. ඉතින් මම මේ විදිහට ලබා දෙන්නම් style එක. හරි මේ විදිහට ඔයාලට තුනක් select කරන්න පුළුවන්. ඉතින් තුනක් select කරලා ඔයා කරන්න ඕනේ මෙතන නැවතත් next කියන එක ලබා දෙන්න. next කියන එක ලබා දුන්නාම ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ channel එකේ නම දෙන්න. ඉතින් මම මෙතන ලබා දෙන්නම් මගේ channel එකේ නම. ලබා දීලා ඔයාලට පුළුවන් ඒකේ යටින් මොකක් හරි පොඩි වෙන ටෙක්ස්ට් එකක් එන්න ඕන නම් ඒකත් මෙතෙන්ට ලබා දෙන්න. ඉතින් මම මේ ටෙක්ස්ට් එක ওই විදිහටම තියෙනරලා මෙතනින් විදිහට next කියන එක ලබා දෙනවා. next කියන එක ලබා දීලා මෙතනින් ඔයාලට තව එකක් අහනවා ඔයා මේ logo එක කොතනදී use කරන්නේ? ඒ කියන්නේ ඔයා business card හදන්න use කරනවද? එමන් නැත්නම් print කරන්න use කරනවද? මේ විදිහට පුළුවන් ඔයා මෙතනින් use කරන්නේ මොකටද කියලා. ඉතින් මම මෙතන select කරලා තියෙන online store website කියලා. ඉතින් ඔයාලට website එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක click කරන්න. ඒ වගේම social media වලට මේ logo එක හදනවා නම් ඔයාලට පුළුවන් මෙතන මේ social media කියන එකට tick එක දාන්න. ඒ වගේම මෙතන තව යටත් option තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් ඕනම ඔයාගේ logo එක හදන්නේ මොකටද කියලා මෙතනින් select කරලා මෙතන මේ next කියන එක ලබා දෙන්න. next කියන එක ලබා දුන්නාම ඔයාලට මෙන්න මේ විදිහට මේ website එක විසින් logo ටිකක් මේ විදිහට හදලා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ඒ logo බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති logo එකක් තෝරගන්න. ඉතින් මම මෙතනින් example එකක් විදිහට logo එකක් තෝරගන්නම්. ඉතින් මීට කලින් ඔයාලා දැකලා ඉතින් මගේ logo එක. ඉතින් ඒ logo එක හැදුවේ මෙන්න මේ website එකෙන් මම. හරි ඉතින් ඔයාලට පෙන්නන්න ඕන නිසා මම මෙන්න මේ logo එක select කරගන්නවා. ඉතින් මේ logo එක click කරාම මේ විදිහට මේ logo එක customize කරන්න වෙනවා. ඉතින් මෙතනිනුත් ඔයාලට ඉතින් මේ logo එකට ඔයාලට මේ විදිහට යටින් පොඩි text එකක් add කිරීමේ හැකියාව ලැබෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඕන නම් මෙතනින් ඔයාගේ channel එකේ නම වෙනස් කරගන්න. ඒ වගේම මෙතන මේ font කියන category එකට ගියාම ඔයාගේ font එක ඕන විදිහට මෙතනින් change කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් මෙතන font ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් කැමති font එකක් වගේ logo එකට හරියන විදිහට add කරගන්න. ඒ වගේම colors කියන එකට ගියාම ඔයාලට පුළුවන් මේකේ logo එකේ color එක change කරගන්න. මෙන්න මේ විදිහට මෙතන එක එක colors ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට පුළුවන් ඔයාලට ඕන color එකක් මෙතනදී use කරන්න. ඒ වගේම icon කියන එකට ගියාම ඔයාලට පුළුවන් ඔයාලට පේන මේකේ මෙතන මේ තියෙන මැද icon එක. ඔයාලට පුළුවන් මේ icon එක මෙන්න මෙතනින් මෙයා වෙනස් කරගන්න මෙතනින්. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන්
මෙතන මේ මැද තියෙන icon එක වෙනස් කරගන්න මෙන්න මේවා ක්ලික් කළා. ඔන්න ඔය විදියට ඔයාලට පුළුවන් ඉතින් මේ වලත් icon ගොඩාක් කොහොම පල්ලෙහාට තියෙනවා. ඔයාලට පුළුවන් මෙතනින් කැමතිම icon එකක් තෝරගන්න. ඒ වගේම layout කියන එකට අන්තිම අපේ කැටගරි එකට ගියහම ඔයාලට පුළුවන් මේ විදියට මේකේ layout එක වෙනස් කරගන්න. layout කිහිපයක් මෙතන ලබා දීලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට කැමති layout එකක් තෝරගෙන මෙතන මේක next කරන්න. හරි next කියලා ලබා දුන්නාම ඔයාලට එනවා congratulations on your new logo කියලා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් එක එක page වලදී logo එක පෙන්වන විදිය. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේ download logo කියන එක ලබා දෙන්න. download logo කියන එක ලබා දුන්නාම මෙතනින් වැටෙනවා generating logo කියලා. ඒ වගේම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් all done your logo package and design files have been sent to කියලා මේ විදිහට ඔයාගේ email එක බලා ගන්න පුළුවන්. ඒකෙන් කියන්නේ ඔයාගේ මේ logo එක ඔයාගේ එරියන් logo මෙතන පැකේජ් එකක් මේගොල්ලෝ ලබා දෙනවා. ඒ කියන්නේ YouTube එකට එක logo එකක්, Facebook එකට එක logo එකක්, Twitter මේ විදිහට ඔයාලට මේ විදිහට පැකේජ් එකක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එකම ඔයාගේ Gmail account එකට දිගන Gmail ලිපිණයට යවුවයි කියලා තමයි මෙතන මේ message එකෙන් පෙන්නන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ Gmail account එකට ගිහිල්ලා ඒ logo ටික download කරගන්න. හරි ඉතින් අර website එකේ logo එකක් හදලා ඉවර වුණාම ඔයාට මෙන්න මේ විදිහට email එකක් ඒවි logo ඒ website එකෙන්. ඉතින් මෙතනින් ඔයාට පුළුවන් මේ download කියන එක ලබා දීලා ඔයාගේ logo එක ලේසියෙන්ම logo package එකම ලේසියෙන්ම download කරගන්න. ඒ විදිහට ඒක download කියන එක උඩ click කරාම ඔයාට බලා ගන්න පුළුවන් මගේ නම් මෙන්න මේ විදිහට දැන් download වුණා. හරි ඉතින් ඔන්න ওই විදිහට තමයි ලේසියෙන්ම ඔයාගේ YouTube channel එකට ඔයාගේ Facebook page එක පිළි ලස්සන logo එකක් හදාගන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙම වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එක like කරන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට බලන වීඩියෝ එක share කරන්න. අපිත් එක්ක live chat කරන්න අනිවාර්යෙන්ම අපේ Discord server එකත් එක්ක join වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයා Discord කියන්නේ මොකක්ද? කොහොමද අපි join වෙන්නේ? ඔයා මේ වගේ දේවල් දන්නේ නැති කෙනෙක් නම් මම ඒ වෙනුවෙන් වෙනම වීඩියෝ එකක් කරලා ඉතින් ඔයාලට පුළුවන් පහළ description එකේ තියෙන link එක හරහා ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. බලලා ඔයාලට පුළුවන් අපේ Discord server එකත් එක්ක join වෙලා අපිත් එක්ක live chat කරන්න. ඒ වගේම ඔයා After Tech LK YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා After Tech LK YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකේ all option දාගත්තොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනිනවා ගාවටම notification එකක් එන්න ගන්න. එහෙනම් ඉතින් මේ විදිහට තවත් අලුත් වීඩියෝ එකක් ළඟදීම හමු වෙමු.